මම අද ඔයාලට කියලා දෙන්න හදන්නේ Windows සමහරට වා ඉන්ස්ටෝල් කරද්දී සමහරලාට වාගේ ෆයිල් මිසින් කියලා වැටෙනවා නම් ඉස්සරහට ඉන්ස්ටෝල් කරගෙන යනකොට ඒක කරගෙන යන්න බැරි නම් ඒකෙදී පොඩි ක්‍රමයක් තියෙනවා කරන්න. ගොඩක් අයට වෙලා තියෙන ප්‍රශ්නයක් තමයි ඒක. ඉතින් මම අද වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙන්න හදන්නේ කොහොමද කරන්නේ කියලා. ඇත්තට මේක ඉස්සෙල්ලාම කරන්න ඕනේ ඔයා මේ ඔයාගේ USB drive එක අනිවාර්යයෙන්ම NTFS format එකෙන් format කරගන්න ඕනේ. ඉතින් හොඳම දේ තමයි ඔයා NTFS කරගෙනම bootable drive එකක් විදිහට හදාගන්න එක. ඉතින් අපි බලමු වීඩියෝ එකෙන් ඒක කරන්නේ කොහොමද කියලා. pen එක right click කරලා format කරගන්න. මෙතන මේක දාලා මෙන්න මෙතන තියෙන එක NTFS දාගන්න ඕනේ. ඉතින් ඔය නමක් දාගන්න නම් ඒ නම දාගන්න පුළුවන්. right. දාලා format කරගන්න. තවයට ප්‍රශ්නයක් තමයි Rufus software එකෙන්ද වෙන bootable කරගන්න යමද media creation එකෙන් ගන්නවද කොහොමද කියලා ගොඩක් අය ප්‍රශ්නයක් තියෙනවා. මේක මම පාවිච්චි කරන්නේ Rufus එකයි. ඒක ඇත්තටම හරි. ඔයාලට GPT ඕන නම් MBR වල නම් ඕන විදිහකට ඒක කන්වර්ට් කරගන්න පුළුවන්. මම මේකට පාවිච්චි කරන්නේ Rufus software එක. 3.2 කියන මම මේ වීඩියෝ ඩිස්ක්‍රිප්ෂන් එක දාන්න හැටි දාන්න. ඔයා ඉන්ස්ටෝල් කරද්දී run as administrator එකෙන් දාන්න. මෙතන දිල්ලන්නේ Windows දානකොට Windows එකේ අනිවාර්යෙන් ISO image එක ගන්න ඕනේ. ඔයා ඒක දැන්වත් කරගෙන නැත්නම් මම යට link එකෙන් දාන්න. download කරගන්නේ කොහොමද කියලා site එකෙන්. හරි මෙතන තමයි මේක තියෙන්නේ. මෙතන මේක open කරනවා. මගේ මේක legacy mode එකකින් ගහන්නේ නැත්නම් මේක partition එකේ තියෙන legacy mode එක නිසා මම MBR එකෙන් දාගන්නවා. Windows name එක. alright ඊට කලින් කියන්න ඕනේ ඔයා මේක Windows මේක create කරන්න කලින් අනිවාර්යයෙන්ම ඔයා virus guard තියෙන virus guard disable කරගන්න ඕනේ. ගොඩක් බොහෝ දුරට මේක ගොඩක්ම මේක ෆයිල් මිස් වෙන කාරණේ තමයි Windows Defender කියන එකෙන් තමයි වෛරස් එක බ්ලොක් කරන්නේ. මේක ෆයිල් එකක් වෛරස් එකක් විදිහට බ්ලොක් කරනවා. මේ කරන්නේ ඔයා මෙතන සර්ච් කරන්න Defender කියලා. ඒතර මෙන්න මේක වැටෙනවා virus and threat protection කියන එක. ඒකට ගිහිල්ලා මෙතන manage setting එකට යන්න. setting එකේ මෙන්න මෙයා ගොඩක් සමහරට ඔයාලා ඕන් වෙලා ඇත්ත මේ ඔක්කොම ටික. දැනට මෙන්න මේ ඔක්කොම ටික off කරගන්න. කරගෙන මේක ස්ටාර්ට් කරන්න පටන් ගන්න. Windows 10 හරි 7 හරි මැෂින් එක ඉන්ස්ටෝල් කරද්දී පාර්ටිෂන් එකකින් එහාට යනකොට Windows ෆයිල් එකක් මිස් වෙලා කියලා හරි ඉස්සරහට ඉන්ස්ටෝල් කරගන්න බැරුව යනවා. ගොඩක් අය ආපහු පෙන් එක bootable කරලා වෙන පෙන් මරු කරක්ම චෙක් කරලා බලනවා. ඒත් හරියන්නේ නැහැ. හරි වෙන විදිය තමයි අනිවාර්යයෙන්ම පෙන් එක NTFS එකෙන් ෆෝමැට් කරගෙන තියෙන්නම ඕනේ. මේක Windows එක create වෙන ගමන් තියෙන්නේ.
වයිරස් ගාඩ් තියෙනවා නම් ඒ ඔක්කොම ඔෆ් කරගන්න.